ඉතින් අද ජපානයේ අවන්හලක් වීඩියෝ කරන්න හිතුණා. ඉතින් මේ තියෙන්නේ ජපානයේ තියෙන අවන්හලක් තමයි. ඉතින් තට්ටු ගානක එකක් උන්ට පේනවා ඇති. ඉතින් හරිම ලස්සනයි. ඒ වගේම ඉතින් පිරිසිදුයි තමයි. ඉතින් ඇත්තටම බලමු කොහොමද කියලා අපි අවන්හල ඇතුළට ගිහිල්ලා කොහොමද මේකේ හොටල් එකේ කොහොමද කියලා බලමු ඉතින් නේද? කෑම බීම එහෙම නම් ඉතින් මිල ගහලා තියෙන ලස්සනට. මේකත් තියෙන්නේ ටෝකියෝ වලම තමයි. ඉතින් ඉතින් තියෙනවා. හරිම ලස්සන ස්ථානයක තියෙන්නේ. ඉතින් තියෙන්නේ ලස්සනට බඳලා බොහොම පිරිසිදුටම තියෙනවා. ඉතින් හරිම ලස්සනයි. ඉතින් ජපන් අය ඉන්නවා. මේකත් ගයිස් ඇත්තටම බොහොම ලස්සනයි. ඉතින් ජපානයේ ටෝකියෝ වලට එන අය පොඩ්ඩක් ඉතින් මේ පැත්තේ ඇවිල්ලා කෑම ටිකක් කාලා ඉතින් යන්න පුළුවන්. ඉතින් හරිම ලස්සනයි. ඇත්තටම බොහොම ලස්සන විදිහට විචිත්‍ර විදිහට වර්ණවත් කරලා තියෙනවා. එනවා ලස්සනයි ඉතින් ඇත්තටම.